So for this evening's talk, I wanted to explain more about mindfulness and its different strengths. මේ හැන්දෑවේ දේශනාවේදී මට අවශ්‍යයි මේ සිහිය පිළිබඳවත් එහි වෙනත් පැතිකඩ ගැනත් තව තවත් කතා කරන්න. This has been something which has been a problem described by people in their interviews. බොහෝ වෙලාවට සම්මුඛ සාකච්ඡාවලදී බොහෝ දෙනෙක් ඇවිල්ලා මට මේ කරුණ ගැන පිටින් ඊට මතක් කරලා තියෙනවා. And it's good to understand a deeper meaning of mindfulness. මේ mindfulness සතිය සිහිය පිළිබඳව ගැඹුරු අර්ථය තේරුම් ගන්න එක ඉතාම හොඳයි. I must admit that this explanation is not found in the suttas, nor is it contradicted by the suttas. This comes from my own personal experience of what happens with mindfulness as you develop stronger and stronger meditations. මේ මගේ අත්දැකීමට අනුවයි මම මේ කාරණාවල් විස්තර කරන්නේ. සිහිය කියන එක දියුණු වෙන්න කොහොමද ඒක ක්‍රියාත්මක වෙන්නේ කියලා සූත්‍ර වලින්ම විතරක්වත් ඒවයි තියෙන කාරණා එහෙට මෙහෙට ටිකක් වෙනස් වෙන කාරණා තියෙන්නේ. සාමාන්‍ය කෙනෙක්ට ඒව වැටහෙන්නේ වෙනත් විදියකට වෙන්න පුළුවන්. මම මේ වෙලාවේ මගේ අත්දැකීමයි කියන්න යන්නේ. It is what I call the different levels of mindfulness, their different powers and intensities. But it also brings to very into clarity the importance of happiness, of piti sukha. මේ මනසේ කියන්නේ සිහිය පවත්වාගෙන යෑමේ එහි තියෙන බලයන්, එහි තියෙන විවිධ ශක්තියින් අපි හොඳට දැනගන්න ඕන. එහි විභේදනයන් එක එක පැතිකඩවල් වෙනස් වෙන තැන් අපි අවබෝධ කර ගැනීම අවශ්‍යයි. Where that piti sukha actually comes from in one's meditation. කොහින්ද මේ ප්‍රීති සුවය එන්නේ කාගේ හරි භාවනා පුහුණුවේදී? I will point out that it's a sign that your mindfulness is getting strong when you start to experience happiness. ඒ ප්‍රීති සුවය කියලා කියන්නේ ඔබ භාවනාවේ එක සලකුණක්. භාවනාව ශක්තිමත් විදියට ඉදිරියට යනවා කියලා ඒකේ අදහස. And a story which illustrates this, and please I apologize if these stories and similes which I give, if you've heard them before, but I'm in the unfortunate situation that almost every time I open my mouth there is a recorder in front of it, which means that every simile, every story, every anecdote from my personal life has been recorded. මේ කතාව මම මේ කියන්නේ තවත් උපමාවක්. අනේ මේක අහලා තියෙනවා නම් කලින් සමා වෙන්න ඕනේ. මොකද ඒක අවාසනාවන්ත දෙයක් තමයි. කොයි වෙලේ හරි මම දේශනයක් පවත්වන ඕනම වෙලාවක මගේ ඉස්සරහ රෙකෝඩරයක් තියලා ඒක රෙකෝඩ් කරනවා. ඒ හින්දා බොහෝ දෙනෙක් මේ කතාව මීට කලින් අහලා ඇති. මොන උපමාව කිව්වත් මොන කතාව කිව්වත් මොන උපහරණයේ දේශනා කළත් ඒකත් රෙකෝඩ් වෙලා තියෙන්නේ. And it's impossible not to repeat yourself because my life is only 59 years and a bit old. My monastic life only 36 and a bit years. මගේ අවුරුදු 59ක ජීවිත කාලයත් 36ක පැවිදි ජීවිත කාලයත් එක බැලුවන් පස්සේ ඒ හින්දා මේ රිපීට් නොකර දෙයක් කියන එක ටිකක් අපහසුයි. සමහර විට එකම දේ නැවත නැවත මට කියන්න සිද්ධ වෙනවා. So that the stories which I have are limited, but I always remember that even in the Sutta Pitaka, you see the same story repeated by the Buddha several times. මට තියෙන්නේත් ඒ වගේ කෙටි උපහරණ ටිකක් තමයි. ඒත් මට මතකයි බුදුරජාණන් වහන්සේ පවා සූත්‍ර දේශනාවල පිටකයන් වල අපිට හමු වෙන්නේ සමහර කතාව විටින් විට නැවත නැවත උන්වහන්සේ මතක් කරලා දීලා තියෙනවා ධර්ම කාරණා විස්තර කරන්න. So this is just how it happens to be. But even though you do repeat the same stories that people have said, the people who pay attention have said they can see a deeper meaning every time it's repeated, which is why I don't mind repeating those stories. මම ඉච්චර හිතන්නේ මේක නැවත ඕන කතාවක් නැවත නැවත කියන්න. මොකද ඇතැම් අය මට ඇවිල්ලා කියනවා ආපහු ඒක අහන්න තව තවත් ඒ ගැඹුරටම අර්ථය තේරෙන්න ගන්නවා කියලා. ඒ හින්දා මේවා නැවත කීමෙන්
වෙන්නේ මොනවා හරි ප්‍රයෝජනයක්ම තමයි. This is the story of the monastery in which I live in Australia. මේ ඕස්ට්‍රේලියාවේ මං ඉන්න ආරාමයේ කතාවක් මං කියන්න යන්නේ. 27 years ago and a bit, I was sent to Western Australia by Ajahn Brahm to help set up a monastery in Australia. අචාන්චා හාමුදුරුව අවුරුදු 27කට වගේ කලින් ඒ වගේ කාලෙකදී මම බටහිර ඕස්ට්‍රේලියාවට යවුවා ආරාමයක් පිළිබඳව කටයුතු වලට උදව් වෙන්න කියලා. And we had very little funds, but we were looking for a block of land in which we can build a forest monastery. අපිට ටිකක් අරමුදලක් වගේ තිබුණා. අපි ආරාමයක් ඉදි කරන්නට අවශ්‍ය තරම් භූමියක් ඉස්සෙල්ලම හොයන්න පටන් ගත්තා. ඒ ආරාමයක් පවත්වාගෙන යන්නට. So we wanted it not too far away, not too close. About an hour from the centre of the city was our maximum distance. අපේ උපරිම දුර තමයි ගොඩාක් පැයක වගේ දුරකින් අපිට ඒ ස්ථානෙට ළඟා වෙන එක නගරේ ඉඳලා ගොඩාක් දුරත් නෙමෙයි ගොඩාක් ළඟත් නෙමෙයි කියන ස්ථානයක් තමයි අපි හොය හිටියේ. We eventually got a nice piece of land about 55 minutes from the centre of Perth, and that's our Bodhinyana monastery now. It's been very successful. දැනට අපේ බෝධිඥාන මොනස්ටරි එක ආරාමයේ ඉදි කරලා තියෙන ස්ථානය අපි ලබා ගත්ත එතකොට ඒ භූමිය ඒක දැනට බොහොම සාර්ථක විදියට ඒ භූමිය තමයි මේ බෝධිඥාන ආරාමය ඊටාම හොඳින් දැනටත් පවත්වාගෙන යන්නේ. But it's on top of a hill. It's not a big mountain like here in Bandarawela. ඒක විනාඩි 55ක දුරකින් අපිට යන්න පුළුවන් කියලාත් උන්වහන්සේ කලින් මතක් කළා. ඒකත් මතක් කරන්න ඕනේ. ඒ වගේම බණ්ඩාරවෙල දැන් අපි මේ ඉන්න කඳුකර ප්‍රදේශයක් නොවුනත් ඒ ප්‍රදේශය එක තියෙන්නේ කන්දක් මුදුනේ. It's only a small little hill. But nevertheless, I had been living in that monastery for 7 to 9 years. ඇත්තටම මම මේ ආරාමයේ මාස අවුරුදු 7ක් 9ක් විතර කාලයක් වැඩ හිටියා. And I'd always go up and down that hill in a vehicle. නිතර මං එහි කන්ද මුදුනට ගිහිල්ලා අපිට එන්න පාවිච්චි කරේ වාහනයක්. We couldn't do any Bindabata in the local area because there were no Buddhists, and the nearest village was about 8 kilometers away anyway. අපිට හින්ද පින්ඩපාත යන්න අපහසු වුණා. සහ ඒ අවට ප්‍රදේශවල බෞද්ධයෝ ඉන්නවනම් බෞද්ධයොත් හිටියේ නැහැ. සහ ළඟම ගමට කිලෝමීටර් 8ක් විතර දුර ප්‍රමාණයක් තිබුණා. So we would stay in our monastery. If we went for walks, we went for walks in the forest. ඒ හින්දා අපි ආරාමයේ ඉන්නවා. ඇවිදින්න යනවා නම් අපි යන්නේ කැලේට. To the east of our monastery. නැගෙනහිර දිහාවට අපි ආරාමයේ. But the main road was to the west. නමුත් ප්‍රධාන පාර තිබුණේ බටහිර දිහාවට. So for about 7 to 9 years, I cannot remember exactly, every time I'd gone up and down that road was in a vehicle. අවුරුදු 7ක් 8ක් විතර 9ක් විතර කාලයක් මට එච්චර හරියට මතක නැතත් මම නිතරම ඒ ආරාමේ එතෙන්ට ළඟා වුණේ වාහනයකින්. But it happened one morning. I was returning from some appointment, and there was plenty of time to get to the monastery before Dhamma. එක දවසක් මෙහෙම දෙයක් සිද්ධ වුණා. මම එක අපොයින්ට්මන්ට් එකක් ඉවර වෙලා කෙනෙක් හමු වෙලා ඉවර වෙලා ආරාමයට ආපිට වඩින ගමන් හිටියේ. එතකොට තව කාලය තිබුණා දහවල් දාණයට. ඒ හින්දා මට ගොඩක් කාලය ඉතුරු වෙලා තිබුණා. මම නතර වුණා. Which was about 10:30. So I asked the driver to let me out on the bottom of the hill. I wanted to walk up for the first time. ඒ හින්දා මම ඩ්‍රයිවර් මහත්මයාට කිව්වා චුට්ටක් නතර කරන්න මේ කඳු පාමුල මට තනියම උඩහට ඇවිදගෙන යන්න ඕන කියලා 10:00ට විතර. It was a beautiful spring day and a good occasion for a pleasant walk, only about 2 kilometers up the hill. කිලෝමීටර් 2.5ක් විතර ඒ පැත්තට යන්න තිබුණේ මට. ඒක බොහොම හොඳට ඉර පායලා තිබිච්ච හොඳ දවසක්. ඒ හින්දා මම හිතුවා ඉහළට යන්න ඇවිදගෙන. And as I started walking up the hill, a strange experience happened.
it was that I could not recognize my surroundings. හරි පුදුම දෙයක් වුණා. ඒ වෙලාවේ මං ඉහළට ඇවිදගෙන යනකොට මගේ අවට මට හරි පුදුම විදියට දැනෙන්න ගත්තා. Even though I've been up and down that hill maybe 3 or 4 times a week for about 7-8 years, it was as if I was looking at that hillside for the first time. ඒ අවුරුදු 7-8ක් විතර මම ඒ විදියට එහෙ මෙහෙ සතියකට 4 වතාවක් විතර මේ කන්ද මුදුනට ගියත් ඇත්තටම ඊට වඩා දේවල් මට මගහැරිච්ච දේවල් බොහොමයක් මම දකින්න පටන් ගත්තා. I could see things I hadn't noticed before, so much so that the hillside was unrecognizable. And it was such a strange experience that I stood still. And when I stopped moving, the hillside changed again. ඇත්තටම කන්දේ පෙනුම තනින් තනට මම යනකොට ඒ වෙනස් වෙන්න පටන් ගත්තා. මීට කලින් කවදාවත් ලැබිච්ච නැති අත්දැකීමක් මට මේක. බොහොම නිශ්චලව මම ඉන්නකොට පේන දර්ශනයත් විටින් විට එහෙට මෙහෙට ඉහළට යනකොට පේන දර්ශනයත් ඒක මම දකින්න අත්දකින්න පටන් ගත්තා. When I stood perfectly still and gazed at that hillside, I started to see rocks, little flowers, the shape of the tree bark. I saw so many things I never noticed before. It was just so beautiful. ඉතාම ලස්සන දේවල් මම දකින්න ගත්ත. තව තවත් සමීප වෙලා බලනකොට ලස්සන මල්, ඒ වගේම ගස් බෙන, මේ හැම දෙයක්ම මට පුදුම ලස්සන අත්දැකීමක් වුණා. ප්‍රියජනක දේවල් වුණා. And in that spring sunshine, the grass was just so green, and you could see the different colours of the lichen on the rocks. Everything was like dazzling in its beauty. ඒ තනකොළ බොහොම නිල් පැහැයට ඉතාම ලස්සනට වැවිලා තියෙනවා. ඉර එළිය වැටුනහම ඒව තවත් ලස්සනයි. ඉතින් මේ විදියට සුන්දර දේවල් එහෙ මෙහෙ පරිසරය තුල කොච්චර දේවල් තියෙනවද කියලා මම තවත් ලං වෙලා තේරුම් ගත්තා. There was one of those experiences which was strange. As I continued my walk up the hillside, I started thinking, what was going on? Am I going crazy? Is this some meditation experience, or what is it? මේ තවත් කන්ද මුදුනට යන්න මම හිතන්න ගත්තා. මොකද්ද මට මේ වෙන්න යන්නේ? මට මේ පිස්සු හැදීගෙන යනවත් දන්නෙත් නැහැ. මට මොනවද මේ හිතෙන්නේ? මේ දේවල් මම කලිනුත් දැකලා තියෙනවනේ. අද මොනවද මට මේ අමුතු විදියට තව තවත් පේන්නේ කියලා මට හිතුණා. And you know that I was trained in science, so I analysed it from a science perspective, and it became very clear to me what had happened. ඔබ දැනටමත් දන්නවා මම හොඳට පුහුණු වෙච්ච විද්‍යාඥයෙක්. මට ඒ හින්දා දේවල් ඇනලයිස් කරලා හොඳට විස්තර කරලා දැනගන්නට පුළුවන්. ඒ හින්දා මම තේරුම් ගත්තා මොකද්ද මේ වෙමින් තියෙන්නේ කියලා. And it gave rise to a simile for meditation and mindfulness. අන්න ඒක උපකාරී වුණා සිහිය පිළිබඳව භාවනාවේදී කිසියම් උපමාවක් පැහැදිලි කරන්නට. But first, going back to the science of what had happened. When you're looking through the window of a speeding car, your eyes don't have time to record all the images presented to it. ඔබ ඒ විද්‍යාවට අනුව මම මේක පැහැදිලි කරනවා. ඔබ වේගවත්ව ගමන් කරන කාර් එකක් ඇතුලේ නම් ඉන්නේ. ඔබේ ඇස් වලින් එළිය ඇස් වලින් ඔබ බලනවා වීදුරුව ඇරලා. එතකොට ඔබට පේන දේවල් රෙකෝඩ් කරන්න, ඒවා පිළිබඳව පින්තූර මවා ගන්නට ඇස් වලට කාලය මදි. For those of you who studied science at school, an image forms at the back of your eye on the retina. When you're looking through the window of a speeding car, before that image fully forms, another image comes up to dislodge it, and then another image, and another image. ඔබ දන්නවා ඇහි ප්‍රතිබිම්බ නිර්මාණය වෙන විදිය ඔබ ඉගෙනගෙන තියෙන පාසලේදී ටිකක් වෙලා යනවා ඒ ප්‍රතිබිම්බය ඇතුලේ නිර්මාණය වෙන්න. ඇහි ප්‍රතිබිම්බයක් ඇස් බෝලවල කාචය ඇතුලේ නිර්මාණය වෙන්න. කා එකක් වේගයෙන් ගමන් කරනකොට තව තවත් පින්තූර ඇවිල්ලා එකකට නිර්මාණය වෙන්නට කාලයක් නැති හින්දා එන ඒවා එහෙමම අතහැරලා යනවා. The image does not fully form, and your mind does not have time to explore it before a new image comes. අලුත් එකක් එන්න කලින් මනසට කාලයක් නැහැ මේක හොඳට හඳුනා ගන්න.
මොකද තවත් එකක් ඇවිල්ලා ඒක වැහෙන හින්දා ඒකට කාලයක් නැති වෙනවා හොඳට සම්පූර්ණ විදියට නිර්මාණය වෙන්න ඇහැ තුල. සහ හඳුනා ගන්නටත් කාලයක් නැහැ. That was what was like, looking through that hillside, looking at that hillside through the window of a speeding car. Just the nature of the body meant I could not take it all in. It was too much, too fast. ඒක ඊටාම වැඩි හින්දාත් වේගවත් හින්දාත් තමයි ඇහැට මේක හරියට ග්‍රහණය කරගන්න බැරි වුණේ. මනසටත් කිසිම දෙයක් තේරුම් ගන්න බැරිත් ඒ නිසයි. But when I got out of the car and started walking, the image on the back of my eye had more time to form. මම කායකින් එළියට බැහැලා ඇවිදින්න ගත්තට පස්සේ එදා මට කාලය තියෙනවා මගේ ඇස්වල මේ පින්තූර හොඳට නිර්මාණය වෙන්න පේන දේවල්. ඒ හින්දා බොහෝ දේවල් මට හොඳට වැටහෙන්න ගත්තා. Literally I could see more detail and the colours were richer. ඇත්තටම වර්ණ ඊටාම හොඳට මට පේන්න ගත්තා බොහෝ විස්තර සහිතව. That was why I could not recognize the hillside. ඒ නිසයි මට හරියට මේ කඳු බෑවුම හරියට තේරුම් ගන්නට බැරි වුණේ. Even the colours were different to what you see through the window of a speeding car. වේගෙන් යන කායයක දී පේන පාටවල් වලට වඩා ඊළඟට ඔබ මේ බැහැලා බොහොම හිමීට නිරීක්ෂණය කරනකොට පේන පාටවල් පවා වෙනස්. But when I stood perfectly still, only then did the image in the back of my eye fully form. ඊටමත් නිශ්චලව හිටගෙන ඉන්නකොට විතරයි අර ඇහි නියම විදියට ප්‍රතිබිම්බයක් නිර්මාණය වෙන්න පටන් ගත්තේ. Only then could all of the details appear. Only then were all the colours fully, completely rich. හොඳටම වර්ණ පේන්න ගන්නෙත් හොඳටම දේවල් විස්තර සහිතව දැනගන්න පුළුවන් වෙන්නෙත් අර නිශ්චලව බලන් හිටිය වෙලාවට විතරයි. Which is why that when I stopped and stood still, the whole hillside looked incredibly beautiful. Greens were much deeper than I'd ever seen before. Detail which I'd missed. In fact, I'd missed so much detail that I couldn't recognize the hillside. බොහෝ විස්තර මම මගහැරිලා තිබුණා. මට බොහෝ දේවල් හරියට හඳුනා ගන්න බැරි වුණා. අර විදියට නිශ්චලව ඉන්න තරමටයි මට ඒව තේරෙන්න පටන් ගත්තේ. Now this is a great simile for mindfulness. මේක හොඳ උපමාවක් සිහිය පිළිබඳව. Because we move so fast through our life, even as monks, always doing so much, even thinking too much. අපි හාමුදුරුවෝ වෙලත් සමහර වෙලාවට බොහෝ දේවල් මේ කරන්න යනවා සහ හිතනවා බොහෝ දේවල් ඒත් ඒ නිසා අපිට වෙන්නේ Because of that, even what we see an image, and before it's fully formed, we moved on to something else. අපි පින්තූරයක් දැක්කත් ඒක හරියට ඇහි නිර්මාණය වෙන්න කලින් අපි තවත් එකකට යනවා. We hear a sound and then something else happens. අපි ශබ්දයක් අහනවා ඒත් එක්කම තව එකක් සිද්ධ වෙනවා. You feel a sensation in the body and then something else happens. ශාරීරිකව අපිට මොකක් හරි දැනෙනවා ඒත් එක්කම තවත් මොනවා හරි දෙයක් සිද්ධ වෙනවා. One thing follows after the other so fast. එකක් පස්සේ එකක් ඉතාමත් වේගෙන් සිද්ධ වෙන්නේ. We don't know anything. අපි කිසිම දෙයක් දන්නේ නැහැ. When we slow down, our senses have more time to fully form the image. අපි බොහොම හිමීට දේවල් දකින්න ගන්නකොට කාලයක් ලැබෙනවා මේ හැම දෙයක්ම හොඳට මනසේ නිර්මාණය වෙන්නට. Our mind has more time to explore it. මනසට කාලය තියෙනවා හොඳට දේවල් දකින්න. But when we are fully still, only then do we see what's out there. හොඳට ඒක නිර්මාණය වෙලා තියෙනකොටයි ඔබට තව තවත් ඒක විඳින්නට පුළුවන් වෙන්නේ. එළියේ තියෙන දේ උනත් ඔබට හරියට දැක ගන්න පුළුවන් වෙන්නේ ඔබ ඒක හොඳට නිර්මාණය වෙලා තියෙනකොට. What we see becomes very, very beautiful. අපි දකින දේ ඊට පස්සේ ඉතාමත්ම ලස්සන වෙනවා. This was experiences which resonated or made me recall the time when I first went on my
meditation retreat at Cambridge as a student in 1970. 1970 කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලේ ඉස්සෙල්ලම මම අධ්‍යාපන කටයුතු සඳහා ගියාට පස්සේ මට මේ දැන් මතක් වෙනවා මේ පිළිබඳව සිදුවීමක්. How many years ago is that now? 41 years ago now. කොච්චර අවුරුදු කීපයකට කලින්ද ඒක? දැන් අවුරුදු 46කට විතර කලින්. On that first meditation retreat, still a student, still a novice meditator. එතකොට භාවනා පුහුණුවක් තිබුණා අපිට. එතකොට එහෙදී මම තමයි ආධුනිකම භාවනා කරන කෙනා. We were allowed to go on a walk every morning for 1 hour. අපිට හැම උදෑසනකම පැයක් ඇවිදින්නට ඉඩ තිබුණා. And because the retreat was held in the town I was studying in Cambridge, I knew the area so well that I realized that the place we had booked for meditation was only maybe 5 minutes from the Cambridge Botanical Gardens. මම තේරුම් ගත්තා කේම්බ්‍රිජ් වල උද්භිද උද්‍යානයට විනාඩි 5ක විතර දුරක් තමයි තියෙන්නේ අපි මේ භාවනා කරන තැන ඉඳලා. So I went to those botanical gardens thinking that I could go into the gardens and have a nice walk for exercise. ඊට පස්සේ මම ගියා ඒ ආරාමයට ගිහිල්ලා ඇතුළේදී මට හොඳට ඇවිදින්නට මාර්ගයක් හොයාගන්න පුළුවන් කියලා. Before breakfast. උදේ ආහාරය ගන්නට කලින්. But I got to the gate of those botanical gardens. And at the gate was a clump of bamboo. And I was stunned by the beauty of that bamboo. ඇත්තටම මම අමන්දානන්දයටපත් වුණා ඉස්සෙල්ලාම මේ ගේට්ටුව ළඟම තියෙන උණ පඳුර දිහා දැකලා. It was deliciously beautiful. ඒක ඒ තරම් රසවත් වෙන විදියටම ලස්සනයි. If you ever notice the way that bamboo is so slender and the way that by nature it bends almost sensually to a taper. ඇත්තටම ඒ ඔබ හොඳට දැකලා තියෙනවා නම් උණ පඳුරක ස්වභාවය ඒක මුල ඉඳලා අගට චුට්ට ෂේප් වෙවි ඉදිරි ඉහළට හැදිලා තියෙන සකස් වෙලා තියෙන ආකාරය හරි පුදුමයි. Even the leaves of the bamboo are incredibly beautiful. ඒ කොළත් ඒ වගේම හරි පුදුම විදියට ලස්සනයි. It's one of the reasons why in Chinese watercolors you always see many bamboo, because it's one of the most beautiful trees. අනේකයි චීන සම්ප්‍රදායේ බොහෝ වෙලාවට ඔබ දකිනවා මේ උණ පඳුරු ඒ තරම් ඒවා ලස්සන නිසා. That artists love to paint it. ඇත්තටම චිත්‍ර ශිල්පියොත් මේවා අඳින්නට ඉතාමත් කැමතියි. In the entrance to the Cambridge Botanical Gardens was a wonderful example of a beautiful clump of bamboo. මේ කේම්බ්‍රිජ් උද්භිද උද්‍යානයේත් මේ විදියටම ඒක හොඳම උදාහරණයක් වුණා මට ඒ තරම් මේක ලස්සනයි. And it drew my attention so much that I stood and gazed at it. I was standing still there, gazing at a clump of bamboo, and I thought if somebody saw me, they'd think I was crazy or on drugs. මම ඒ තරම්ම එකට ආකර්ෂණය වෙලා ඒ දිහා බලාගෙන ඉන්න පටන් ගත්තා. ඊට පස්සේ එතන හිටගෙන ඉන්නව කවුරු හරි දැක්කනම් ඇත්තටම කවුරු හරි හිතන්නේ එක්ක මට පිස්සු කියලා එහෙම නැත්නම් මම මොන හරි කුඩු జాතියක් පාවිච්චි කරලා කියලා. Because normally Western people, especially English, don't stand still watching a plant. විශේෂයෙන්ම බටහිර අය නිශ්චල වෙන්නේ නැහැ ගහක් දිහා බලාගෙන කවදාවත්. Fortunately, there was a bench close by. So I sat down on that bench and I spent my whole hour, which was supposed to be for walking, staring at this very incredibly beautiful clump of bamboo. වාසනාවට එතන තිබුණ පොඩි බංකුවක් ඒ බංකුව උඩ ඉඳගෙන මම අර උණ පඳුර දිහා බලාගෙන හිටියා ඇවිදින්න තිබිච්ච මුළු පැයම. And of course, the desire for breakfast took me away. But I went there the next morning. 8 mornings of the 9 mornings I was on that retreat. I went back to that clump of bamboo and I just gazed at it in awe, in delight, every morning. When the retreat was over, I went back to studies, and studies and socializing with your friends and girlfriends took up my time. But I had one free afternoon,
And I thought, I'm going to go and visit this beautiful clump of bamboo. So I got on my bicycle. මම මොකද කරේ මගේ අර භාවනා පුහුණු දවස් 9 පුරාම උණ ගහ හොඳට අධ්‍යයනය කරා. ඒකේ පැය ඇවිදින්නයි කියලා දීපු පැය පුරාම මං කරේ ඒ උණ ගහ දිහා බලාගෙන හිටියේක. ඊට පස්සේ මේ භාවනා පුහුණුව ඉවර වෙලා ආපහු මම ඉගෙන ගන්න කටයුතු වලට සම්බන්ධ වුණා. යාළුවොත් එක්ක කතා කරන දේවල්, ගැහැණු ළමයි එක්ක කතා කරන දේවල් මේ ඔක්කොම අතරේ එක හැන්දෑවක මට පැයක නිදහසක් ලැබිලා ඒ විවේකයේ වෙලාවේ මගේ බයිසිකලෙත් අරගෙන මං හිතුවා මේ උණ ගහ දකින්න යන්න කියලා. And I bicycled to the botanical gardens, which was maybe 10 or 15 minutes bicycle ride away. I went into the entrance, and there at the entrance I found the most disappointing, dry, desiccated, dirty, unwatered clump of bamboo I'd ever seen. කවදාවත් දැකපු නැති විදිහේ දෙයක් තමයි මම දැක්කේ උණ පඳුර බලන් ආවට පස්සේ. එතකොට මම දැක්කා ඊටාත්ම කැත අවලස්සන වේලිලා වගේ ගියපු උණ පඳුරක්. Was that my beautiful piece of bamboo? ඇත්තටම මේකද උණ පඳුර මම ලස්සනට දැක්කේ. I could not recognize it. මට ඒක හඳුනා ගන්න බැරි වුණා. Now it had no beauty at all. It was a plant who was growing in the wrong place. ඒක නිකම්ම එක පැලයක් විතරයි. මට ඒක හඳුනා ගන්න බැරි වුණා. වැරදි තැන හැදීගෙන යන පැලයක් වගේ. Bamboo does not do well in the English climate. ඇත්තට මේ ඉංග්‍රීසි දේශගුණයේදී හරියට මේ උණ පඳුරු හැදෙන්නේ නැහැ. It's a richer soil, more wet, more sort of warmth. ඒකට අවශ්‍යයි ටිකක් තෙත වඩාත් තෙත ගතියකුත් උණුසුම් ගතියකුත්. I was stunned. Was that the same clump of bamboo which gave me delight for 8 days? ඒ දවස් 8කටම ලස්සන අත්දැකීමක් දීපු උණ පඳුරදයි කියලා මම ටිකක් විමතියටපත් වුණා. And of course, I remember the reason why it was delightful. When I was meditating, my mindfulness was so strong. මං ඊට පස්සේ තේරුම් ගත්තා ඇයි මම මෙච්චර මේක විනෝදමත් උනේ කියලා. හේතුව මම භාවනා කරනකොට මගේ මනස ඊතරම්ම ශක්තිමත්. That I could see such beauty in a clump of bamboo. මට පුළුවන්කම තිබුණා අර තරම්ම ලස්සනක් ඕනෑම මේ දැකපු උණ පඳුරෙත් දකින්න. When I was back to studying, running around doing things, I'd lost that strength of mindfulness and I could not see the beauty anymore. ඇත්තටම මම මේ ආපහු ඉගෙනීම් කටයුතු කරලා නැවතත් ආවට පස්සේ අර ලස්සන කොහෙත්ම අපිට දකින්න ලැබුණේ නැහැ. I tell all the laymen on this retreat, if you have some good meditation on this retreat, if your mindfulness gets very strong, when you go home, your wife will look very beautiful. You think, my goodness wife, have you spent all my money going to beauty salon? ඇත්තටම මම මේ ගිහි ඇත්තන්ට මේ භාවනා පුහුණුවේ මම මේ කතා කරන්නේ ඔබේ භාවනාව ඔබ හොඳට කරගෙන යනකොට ඔබේ සිහිය හොඳට දියුණු වෙගෙන එනවා. භාවනා වැඩසටහන ඉවර වෙලා ඔබ ගෙදර ගිහිල්ලා බැලුවට පස්සේ ඔබේ බිරිඳ ඔබට පේන්නේ බොහොම ලස්සනට. ඇත්තටම ඔබ කල්පනා කරයි හරි වැඩක් නේ. හරි පුදුමයි. ඔබ බිරිඳගෙන් අහයි බියුටි සැලුන් එකකටවත් ගිහිල්ලා මේ දවස් ටිකේ මගේ සියලුම සල්ලි ඉවර කරා නේද කියලා. She is exactly the same, only your mindfulness. බිරිඳ කියලා කියන්නේ ඔබ කලින් යද්දිත් හිටිය කෙනාම තමයි වෙනස් වෙලා නැහැ. ඔබේ මනසයි ඔබේ සිහියයි මේ දියුණු වෙලා තියෙන්නේ. You will even notice on retreats, and lay people notice this, the food on the retreats is more delicious than ever. ඇත්තටම ඔබ තවදුරටත් දෙයක් දැනගනි. ගෙහි ඇත්තොත් මේක දැනගන්නවා. මේ භාවනා පුහුණුවේදී ආහාර කියලා කියන්නේත් වෙනදට වඩා ඔබට රසවත්ව දැනේ. And the reason is, it's the same food, but your mindfulness is stronger, that you can pick up the flavors. ඇත්තටම ඒකට හේතුව තමයි ඔබේ සිහියයි. ඔබ ගන්න ආහාර වෙනද ගත්ත ආහාරම තමයි. නමුත් දැන් ඔබට හොඳට රස දැනෙන්න ගන්නවා. ඔබේ සිහිය තවත් දියුණු වෙලා තියෙන නිසා. Because what happens when mindfulness gets strong, it gets so sensitive
so energized. Almost whatever it sees is delightful. මේ මානසයේ සම්මා සතිය කියන එක හොඳ සිහිය කියන එක තව තවත් දියුණු වෙන්න ඒකට ගොඩක් ශක්තිය එනවා, ගොඩක් සංවේදී වෙනවා. දකින්න දේ, පේන දේ, අත්විඳින දේ තව තවත් ඊටමත් රසවත් බවට පත් වෙන එක ස්වභාවයෙන්ම සිද්ධ වෙන දෙයක්. Now, I don't mind telling this story because it's good fun, especially for the Western monks here. This is මේ කතාව කිව්ව කියලා ගණන් ගන්න එපා. ඇත්තටම මේක හරි විනෝදජනකයි, විශේෂයෙන්ම මෙතන වැඩ ඉන්න බටහිර ජාතික හාමුදුරුවරුන්ට. a true experience of my own. My meditation was going very, very well. මේක මගේම අත්දැකීමක්. මගේ භාවනාව ඉතාම හොඳින් සිද්ධ වෙගෙන යමින් තිබුණා. So because of strong mindfulness, I had lots and lots of piti sukha. මට බොහෝම ප්‍රීති සුඛය හොඳටම දැනෙමින් තිබුණා මගේ මේ හොඳ භාවනා පුහුණුවත් එක්ක. And I had to go to the toilet. මම වැසිකිළියට මට යන්න තිබුණා. And before flushing the toilet, I looked in the bowl. And there in the bowl, I saw the most beautiful piece of feces I've ever seen in my life. ඊට පස්සේ මම වතුර ෆ්‍රෙෂ් කරන්න ඉස්සෙල්ලා টয়ලට් එකේ කොමඩ් එක ඇතුලේ තියෙන මම මගේ අසුචි මම දැක්කා ඒවා ඒ තරම්ම ලස්සනට හැදිලා තිබුණේ. The different shades of brown and the way it was sculpted, beautifully round, as if it was done by a professional artist. And even the smell was actually fragrant. ඇත්තටම ඒක දැක්කට පස්සේ දුඹුරු පාට විවිධ හැඩයට ෂේප් වෙලා තියෙන හැටි ඒක හරියට බොහොම දක්ෂ කලාකාරයෙක් කරපු වැඩක් වගේ. ඒ වගේම එහි එයින් එන ගන්ධය මට දැනුනේ පුදුම සුවඳක් විදියටයි. And I looked at it for about 5 minutes, and it took a lot of renunciation to flush it down the toilet. I thought of taking it out and keeping it. It was so beautiful. මම බොහොම විනාඩි 5කට විතර කාලයක් ඒක දිහා බලාගෙන හිටියා. බොහොම අමාරුවෙන් තමයි මම ඒක වතුර ප්‍රෙස් කරලා යවුවේ. මට හිතුනේ ඒක අරගෙන යන්න. Now that's what happens when you get strong mindfulness. Even a piece of feces looks beautiful. අන්න ඒකයි මේ සිහිය දිනු වෙනකොට ඔබට සිද්ධ වෙන්නේ. අසුචි ටිකක් වුණත් ඔබට පේන්නේ ලස්සනට. So, how easy it is to watch the breathing. එහෙනම් කොච්චර ලේසිද මේ හුස්ම දිහා බලන් ඉන්න එක. You have such strong mindfulness. ඔබට තියෙනවා නම් ඒ තරම්ම ශක්තිමත් සිහියක්. This ordinary breath looks so beautiful. ඒ සාමාන්‍ය හුස්ම රැල්ලමයි. ඒක ඒ තරම්ම ලස්සන වෙන්න පටන් ගන්නවා. The piti sukha which comes up at this stage of meditation is a sign of the strength of your mindfulness. මේ ඔබට දැනෙන ප්‍රීති සුවය කියලා කියන්නේ ඔබේ සිහියේ සලකුණ ශක්තිය සිහිය ශක්තිමත්ය කියලා දැනගන්න තියෙන සලකුණක්. The strong mindfulness is always accompanied by piti sukha. හොඳ සිහිය කොයි වෙලේත් ප්‍රීතියත් සුවයත් එක්ක සම්බන්ධයි. Whether you watch the breath, whether you taste your food, whether you watch a hillside, or even look in the toilet bowl, everything is delightful. ඔබ හුස්ම රැල්ල දිහා බලන් ඉන්නවා නම් ඒ වගේම එළිය දිහා බලන් ඉන්නවා නම් එහෙම නැත්නම් වෙන මොන කටයුත්තක් කළත් ඒ හැම දෙයක්ම ලස්සනයි. Now this is an experience which I hope every one of you gain because it makes meditation so easy and so much fun. ඇත්තටම මේක තමයි මගේ අත්දැකීම. මම හිතනවා ඔබ සියලු දෙනාමත් මේ අත්දැකීම ලබනවා ඇති. ඒක තුලින් භාවනාව තව තවත් ලේසි වගේම විනෝදජනක බවටයි පත් වෙන්නේ. So where does that strength of mindfulness come from? කොහෙන්ද එතකොට ඒ තරම් ශක්තිමත් සිහියක් එන්නේ? I have already given you the clue when I've made a distinction between the two halves of the mind. දැනටමත් මම ඔබට ඉංගිය දීලා තියෙන්නේ. මම හඳුනාගත්තට පස්සේ මේ මනසේ කොටස් දෙක ගැන. The passive mind, which is mindfulness, and the active mind,
what I've called in my books the doer. ඒ කියන්නේ පැසිව් මයින්ඩ් එක සහ ඇක්ටිව් මයින්ඩ් එක කියන එක. පැසිව් මයින්ඩ් එක මෙතෙන්දී සිහිය කියලා උන්වහන්සේ කියනවා. ඇක්ටිව් මයින්ඩ් එක කියලා මම උන්වහන්සේ පොත්වලදී හඳුන්වන්නේ doer කරන්න. The controller, the thinker, the planner. පාලනය කරන්න, හිතන්න, සැලසුම් කරන්න. The one which is always doing something. කොයි වෙලේද දෙයක් කරමින් සිටින කෙනා. And the energy of your mind, mostly 90% minimum, goes into doing things, into thinking. අන්නේ ශක්තිය ඉතාමත්ම දුර්වල භාවයට පත් වෙන මොන හරි දෙයක් කරන්න ගත්තට පස්සේ දැනගැනීමේ කියන ශක්තිය. Into planning, into reacting. So much so that hardly anything is left for knowing. ශක්තියෙන් චුට්ටක්වත් ඔබේ දැනගැනීම උදෙසා ඇත්තෙම නැති වෙනවා. One of the reasons for dullness. මේක එක හේතුවක් අලස භාවයට. So once you overcome that dullness, once the energy starts to going into knowing, and you take it totally away from doing. ඔබ මේ අලසකමින් ඉවත් වෙනකොට මේ ශක්තිය ඇත්තටම පැසිව් මයින්ඩ් එකට දැනගැනීමේ මනසට විතරක් යනකොට ඔබට ලොකු ශක්තියක් දැනෙන්න ගන්නවා. So you're not reactive. ඔබ කිසිම වෙලාවක ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. Whatever happens in the mind, you just let it be. මොන වුණත් මනස ඇතුලේ ඒ වෙන දෙයක් ඔහේ වෙන්න කියලා ඔබ ඉන්නවා. You don't react. ඔබ ප්‍රතික්‍රියා කරන්නේ නැහැ. You're not a great thinker. ඔබ ඇත්තටම ශ්‍රේෂ්ඨ චින්තකයෙක් නෙමෙයි. You have a still mind. ඔබට තියෙන්නේ නිශ්චල මනසක්. A quiet mind. නිහඬ මනසක්. A Santa Muni mind. ඇත්තටම ශාන්ත මුනි කියලා කියන්න පුළුවන් විදිහේ මනසක්. Quiet sage. A quiet sage. නිහඬ මුනිවරයා. When you have that Santa, the quietness in the mind, that's the Pali. Once you have that quietness in the mind, that stillness in the mind, because you're not doing, you're not making things happen, you're not controlling, you're not doing things. ඔබට මේ නිහඬ බව නිස්සද්ද කියන තත්ත්වය තියෙනකොට පාලියෙන් කියන විදිහට ඔබ කිසිම දෙයක් කරන්නේ නැහැ. ඔබ නිහඬයි, නිශ්චලයි, ඊටාම සංසුම්, පාලනය කරන්නෙක් නෙමෙයි. Then the energy starts to flow into knowing. එතකොට ශක්තිය ගලාගෙන යනවා knowing දැනගන්නා පැත්තට. Your mindfulness increases in strength. ඊටාම ශක්තිමත් විදිහට ඔබේ සිහිය දියුණු වෙන්න ගන්නවා. It's because in my experience as a meditator, I've seen the doer is my enemy. ඒකට හේතුව මගේ භාවනා අත්දැකීම් වලටත් අනුව ඇත්තටම මම හිතන්නේ දෙයක් කරන කෙනා තමයි මගේ සතුරා විදියට ක්‍රියාවේ තියෙන මනස. It is the thing which this is the cause of the hindrances. ඒක තමයි නීවරණ වලට හේතුව. Is it that controller? ඒ තමයි පාලකයා. It is the sankharas. ඒ තමයි සංස්කාර කියලා කියන්නේ. It is the house builder. නිවස හදන කෙනා බුදුරජාණන් වහන්සේගේ දේශනාවට අනුව. The doer, the maker, the creator inside of you. And I see that just sucks energy from my mindfulness. ඇත්තටම ඒ ක්‍රියාත්මක කරන කෙනා පාලනය කරන කෙනා මගේ සිහියෙන් ශක්තිය උරා ගන්නවා. Every time I fight, I control, I try to do something with my meditation. I'm taking energy away from this precious thing called mindfulness. මේ විශේෂ දේ, ඒ කියන්නේ සිහිය කියලා කියන විශේෂ දෙයින් මම මොනවා හරි කරන්න යනකොට, පාලනය කරන්න යනකොට ඒ ශක්තිය උරා ගන්න එකයි කරන්නේ මේ සිහියේ තියෙන ශක්තිය. So once I let things be, I let go, I stop fighting, I stop controlling, I stop craving, I stop wanting, I just leave things alone. එක මොහොතක හරි මම ඕන දෙයක් වෙන්න දෙනකොට, යන්න දෙනකොට, තෘෂ්ණාව දියුණු කරන්නේ නැතුව ඉන්නකොට, අවශ්‍යයි කියලා දෙයක් හිතන්නේ නැති වෙනකොට, කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැතිවත් ඉන්නකොට, then the energy can go to only one place. එතකොට ශක්තිය යන්න පුළුවන් එකම තැනකටයි. Into mindfulness. ඒ සිහිය තියෙන තැනට. Basically, I wake up.
මූලික වශයෙන් ඇත්තටමම අවදි වෙන්නයි පටන් ගන්නෙ. You wake up so much that the mindfulness becomes strong enough to watch the breath. ඔබ අවදි වෙන්න මේ සිහියට ශක්තිය දැනෙනවා හුස්ම රැල්ල දිහා බලන් ඉන්න. Very often lay people say, I just can't watch the breath. It's what's happening there is your mindfulness isn't strong enough. බොහෝ වෙලාවට මේ ගිහි ඇත්තෝ කියනවා අනේ මට බෑ හුස්ම රැල්ල දිහා විතරක් බලන් ඉන්න. ඒකට හේතුව තමයි ඔබ ඔබේ මානසික ශක්තිය සිහිය කියන එක ඔබේ ශක්තිමත් නැති නිසා. And already I said the first thing in Anapanasati is to create enough mindfulness, enough strength of mindfulness, so you can actually see the breath. මම දැනටම ආනාපාන සතිය පිළිබඳව කියද්දි කිව්වා පළමුවෙනිම දේ තමයි හොඳට හුස්ම රැල්ල දිහා බලන්න පුළුවන් තරම් සිහියක් දියුණු කර ගැනීමයි මේ පළමුවෙනිම දේ. In the same way, when you go out of this room tonight, or maybe there's too many lights here, but if there wasn't any lights outside, when you go out from a lit room into the darkness, first එකම විදියටම ඔබ මේ කාමරයෙන් එළියට යනකොට ඇතුලේ මේ ආලෝකය තියෙනවා ඇති මේ ලයිට් දාලා තියෙනවා එළියෙත් සාමාන්‍යයෙන් තියෙනවා ආලෝකයන් දාලා or you can't see anything. මේ අඳුරු තැනකින් ආලෝකය තියෙන තැනකට යනකොට නැත්නම් එළිය තියෙන තැනකින් අඳුර තියෙන තැනකට යනකොට බොහෝ වෙලාවට ඔබට කිසිවක් එක සැරේ දකින්න බෑ. You have to wait until the pupils in your eye expand. ඔව්. ආලෝකයේ තියෙන තැනින් අඳුරු තැනකට ගිහිල්ලා එක සැරේම ඔබට දෙයක් දකින්න බෑ ටිකක් වෙලා යනවා මොනවා හරි පේන්න ගන්න. So you can start to see forms. අනිතකොට ඔබට ප්‍රතිබිම්බ පේන්න පටන් ගන්න. At first you can't see. You wait and be patient and then you can see. මුලදී ඔබට දකින්න බෑ. ඔබ රැඳී ඉන්නවා. බොහොම ඉවසිල්ලෙන්. අනිතකොටයි ඔබට පේන්නේ. And if you wait long enough, even by the starlight, you can find your way through the forest and the jungle. ඔබ ප්‍රමාණවත් තරම් ඉන්නකොට ඔබට පුළුවන් තාරකා එළියෙන් කැලේක වුණත් පාර හොයාගන්න. The same way with mindfulness, you have to wait for it to become strong enough. ඇත්තටම සිහිය පිළිබඳවත් මේක තමයි නියම ක්‍රමය. ඔබට අවශ්‍ය වෙනවා රැඳී සිටින්නට ඒක ශක්තිමත් වෙනකම්. But remember that for many people, you have to be so busy, the sorts of things which your brain has to deal with. මෙතන ඉන්න බොහෝ අයට මතකයිනේ බොහෝ දේවල් කරන්න තියෙනවා. මනසට බොහෝ ක්‍රියාකාරකම් ගැන හිතන්න තියෙනවා. That when you finally, or when you quickly turn from, say, going into the shops or going into the busy streets in every town and city of Sri Lanka, there's so many people around. කොයි වෙලේ වුණත් ඔබ නගරයට යනකොට මේ ශ්‍රී ලංකාවේ වුණත් මේ එක තැනකින් තවත් තැනකට ශනිකව යනකොට කොයි වෙලේත් ඔබට මේ හැම තැනම මිනිස්සු දකින්න ලැබෙනවා. It's chaos out there. And your brain has to deal with such coarse things. And then you come and sit down, close your eyes and meditate. Your brain is not used. මොලේ සූදානම් නැහැ. ඔබ ඒ වගේ පරිසරයක ඉඳලා අපිට ඇවිල්ලා පුහුණු කරන්න යනකොට යම් කිසි දෙයක්. Subtle images. The mindfulness is weak. So that ඒ කියන්නේ සිහිය බොහොම දුර්වල වෙලා. ඒ තරම් සියුම් ප්‍රතිබිම්බ මේක ඇතුලේ ගොඩක් ගොඩ නැගිලා තියෙන නිසා. that's why many people go to sleep. ඒ නිසායි බොහෝ අය නිින්දට යන්නේ. The mindfulness isn't strong enough yet to meditate. භාවනා කරන තරම් සිහිය ශක්තිය තවදුරටත් සිහියෙන් ඉඳීම ඉඳලා ශක්තිය නැති නිසා. So when your mindfulness is increased by present moment awareness and silence, or even doing things like walking meditation, ඔබේ මනසේ ශක්තිය තව තවත් වැඩි වෙන්න ඒ කියන්නේ මේ මොහොත පිළිබඳව අවධානය present moment awareness කියන එක තව තවත් වැඩි වෙන්න ඔබට සක්මන් භාවනාවේදී පවා doing simple things which don't excite the brain, මනස ඒ තරම්ම එක්සයිට් කරන්නේ නැති සරල දේවල් පවා ඔබ කරගෙන යනකොට
but give the brain a chance to get its energies back to be able to perceive subtle objects, then you find the mindfulness increases in its strength. ඊටාම පුදුම විදියට සිහිය දියුණු වෙනවා මොළයට කාලය දුන්නට පස්සේ මේ පුංචි පින්තූර දැකලා ඒවා මොළය තුල නිර්මාණය වෙන්න කාලය දුන්නට පස්සේ. So it can actually watch the breath. එතකොටයි ඔබට සිහිය හරියට පවත්වාගෙන ගිහිල්ලා හොඳට හුස්ම රැල්ල දිහා බලන් ඉන්නට පවා ශක්තිය ලැබෙන්නේ. Now, one of the great advantages of the breath is that as you start to watch the breath, it calms down. And as it calms down, it needs greater degrees of mindfulness to be able to keep up with the breath as it settles. මේ ඊටාම පුදුම දෙයක් තමයි ඔබ හුස්ම රැල්ල දිහා බලන් ඉන්නකොට ඒක සංසුන් වෙන්න ඔබට ලොකු ශක්තියක් උත්පාදනය වෙන එක. Which is also why that for some of you the breath gets very peaceful and very subtle, but you can't watch it anymore, it disappears, and then you get lost in thinking or go to sleep. සමහර වෙලාවට ඔබ හුස්ම රැල්ල දිහා බලන් ඉන්නකොට ඒක සියුම් වෙලා ඔබට ඒක තව දුරටත් රඳවාගෙන ඉන්න බැරි වෙනවා. දන්නේම නැතුව ඔබ නිින්දට වැටෙනවා. Your mind, the strength of mindfulness doesn't keep up. ඒකට හේතුව ඔබේ සිහිය කියන ශක්තිය දිගටම පවතින්නේ නැති එකයි. And of course, you should understand why. ඔබ තේරුම් ගත යුතුයි ඇයි කියලා. Now somewhere you're still doing things. You're not still enough. Stillness is the key and also the goal. Stillness is the meaning of samadhi. Stillness, නිශ්චලතාවය තමයි යතුර. ඒක තමයි සමාධියට තියෙන මාර්ගය. Stillness is the meaning of samadhi. මේ stillness නිශ්චලතාවය තමයි සිහිය සහ ඒ වගේම ඉලක්කය වෙන්නේ. Stillness නිශ්චලතාවය තමයි ඒ වගේම සමාධිය කියලා කියන්නේ. And once you understand that samadhi is perfect deep stillness, you understand that every time, every moment you can be still, stop doing things, is a step closer to the jhanas. ඔබ කිසිම දෙයක් නොකර මේ නිශ්චල වෙන්න පටන් ගන්නකොට ඒ පියවරක් ගානේ ඔබ තව තවත් ධානවලට ලං වීමයි සිද්ධ වෙන්නේ. So when you keep still and you stop doing things, you'll experience your mindfulness get stronger and stronger and stronger. ඔබ තවත් නිශ්චලව සිටින්න ඔබට තේරෙන්න ගන්න ඔබේ සිහිය ශක්තිමත් වෙනවා වඩාත් ශක්තිමත් වෙන හැටි. And during this retreat, hopefully you'll experience the change in the intensity and power. මේ පුහුණුව කාලය තුල ඔබට වැටහෙන්න ගනී මේ වෙනස යම් දෙයක් අදහස් කිරීමේ සහ බලය පිළිබඳව දෙයක් බලාපොරොත්තු වීමේ සහ සිහියෙන් සිටීමේ බලය පිළිබඳව ඔබ තේරුම් ගනී. You'll find you can perceive more things. More blades of grass on the lawn, more leaves on the trees. You'll be able to feel much more of the wind and the cold. ඔබට වඩාත් දේවල් තේරෙන්න ගනී. භූමියේ තියෙන තනකොළ, ගස් කොළන්, ඊට පස්සේ සීතල සුළඟ වඩාත් ඔබට දැනෙන්න ගනී. තවත් දැනෙන්න ගනී. You'll become, instead of a dull mindfulness, a very sharp mindfulness. And even what you eat has far more taste to it. මේ නොසන්සුන් හරි අලස මනසකට වඩා ඔබ අත්දකින හැම දෙයකදීම ඊටමත් අඩු ගන්න ආහාර බව ඔබට තවත් රසවත් වෙන්න පටන් ගනී. You are waking up. ඔබ අවදි වෙමිනුයි සිටින්නේ. And when you get to a certain stage, you find it's easy to watch the breath. යම් පියවරකට ඔබ එනකොට ඔබට තේරෙනවා හුස්ම රැල්ල දිහා බලන් ඉන්න එක හරි ලේසියි කියලා. Mindfulness is strong enough and powerful enough to watch subtle objects. And as the mindfulness increases, in the same way when I stopped I could see more detail on the hillside, on the road up to my monastery. I could see more blades of grass, more shapes on the bark, more rocks between the grass, more flowers hidden in that hillside. I could see so much more. මේ සිහිය තවත්
හිමීට නිශ්චලව ඉඩ දෙනකොට මේ සිහියට එතකොටයි මටත් පුළුවන් උනේ මගේ ආරාමයේ ඉහළට ඇවිදගෙන යනකොට තනකොළ තනතැලි තනතිල්ලවල් ඒ වගේම ගස් කොළන් අතුරිකිලි මේ හැම දෙයක්ම සහ ඒ අතර සැඟවිලා තියෙන මල් එක එක වර්ණ මේ ඔක්කොම මට තව තවත් පේන්න ගත්තේ ඒ සිහියත් එක්ක. As my mindfulness increased, so as your mindfulness increases, you can see far more of the breath. ඒ මගේ මානසික සිහිය කියන එක දියුණු වෙච්ච නිසායි. එතකොට ඔබටත් ඔබේ සිහිය දියුණු වෙන්න ඇත්තටම ඔබේ දේවල් දැකීමේ ශක්තියත් විශේෂයෙන්ම හුස්ම රැල්ලට අවධානයත් දියුණු වෙයි. And I said this morning there are 1,000 different feelings in just one in-breath. මම මේ උදේ දේශනාවේදී මතක් කරා එක හුස්ම රැල්ලක දහසක් පමණ දැනීම ඔබට තියෙනවා කියලා. Some people think that's crazy. සමහර අය හිතයි ඒක උමතුවක් කියලා. කොහොමද එච්චර දේවල් තියෙන්නේ මේ එක හුස්ම රැල්ලක කියලා. But when your mindfulness increases, it gets so strong, you can see so much more. ඔබේ මනසේ දියුණුව තව තවත් සිහිය දියුණු වෙන්න ඔබ බොහෝ දේවල් තව තවත් අත්විඳින්න ගැනීමයි මෙතන තියෙන්නේ. Which is why that's an important stage. Just see the full breath from the very beginning to the end. That shows you your mindfulness is getting strong. ඔබට පුළුවන් නම් මේ හුස්ම රැල්ලේ හරියටම මුල ඉඳලා අවසානයේ දක්වාම සිහියෙන්ම සිටින්න. අන්න එතකොටයි ඒ හැම දෙයක්ම දැනෙනවා නම් ඔබේ සිහිය ශක්තිමත්. And it should be strong enough by the end of many minutes of watching the full in-breath and the full out-breath. So strong that the delight should be coming up. ඔබ විනාඩි ගණනාවක්ම මේ විදියට හුස්ම රැල්ල දිහා බලාගෙන ඉන්නකොට බොහෝ හුස්ම අත්දකින්නකොට නිකාම්ම ඔබට දැනේ බොහොම ප්‍රීති සුවයක්. The mindfulness gets strong enough to be happy. ඒ කියන්නේ සිහිය ශක්තිමත් සතුට වෙන්න තරම්. Whatever you watch becomes delightful. ඔබ අත්දකින ඕනම දෙයක් බොහොම රසවත් වෙනවා. And that delight, that piti sukha which comes up, is a sign your mindfulness, your sati, it's got energy behind it. It's strong and powerful. ඒ කියන්නේ ඔබේ මානසික ශක්තිය ඊ타ත්ම ප්‍රබලයි කියන එක. And whatever you see then is delightful. You come out of the meditation, you've got a smile on your face. You just start walking to the doorway and you look at the floor. You've seen how beautiful these tiles are? ඔබේ භාවනාවෙන් ඔබ අවදි වෙලා එළියට ඇවිදගෙන යනකොට ඔබට බොහොම ලස්සන දේවල් පේන්න තියෙන්නේ. දොර ළඟට යන්නත් කලින් මේ ටයිල් කැට දිහා බැලුවන් පස්සේ බලන්නකො මේක කොච්චර ලස්සනයිද කියලා. How many different shades and colours there are and how those little dots are arranged. මේක කොච්චර ලස්සන පාට වලින්ද මොනතරම් හැඩයන් වලින්ද තියෙන්නේ. බොහොම ප්‍රිය කරු හිනාවකින් ඔබ මේ දිහා බලන් ඉන්නවා. It's amazing just what grabs your attention. When that starts to happen, you are not going crazy. This is meant to happen. Your mindfulness is getting strong and you're seeing beauty almost anywhere. මෙන්න මේක සිද්ධ වෙන්න පටන් ගන්නකොට ඔබ උමතු වෙන්න නෙමෙයි යන්නේ. මේ තමයි සිද්ධ වෙන්න තියෙන දේ. ඔබ කොහෙවත් යන්නේ නැහැ. මේ මනසේ දියුණුවයි සිහියේ දියුණුවයි. ඒකයි ඔබට මේ හැම දෙයක්ම ලස්සනයි කියලා පේන්න ගන්නේ. When this starts to happen, you find sometimes meditators just standing in awe, just at a leaf which has fallen on the ground. They can see so much in it. Your mindfulness going strong, that's a great sign. ඒක හොඳ සලකුණක්. මේ තනකොළ උනන් දකින්නකොට ඔබට පේන මේ හැම දෙයකම හැම පැතිකඩකින්ම අදහස් වෙන්නේ ඔබ ඊටාත්ම ශක්තිමත් මානසික දියුණුවකින් ඉන්නවා කියන එකයි. And when your mindfulness goes on to something like the breath, you see so much in just one in-breath. It's so fascinating. No way are you going to have a wandering mind. එහෙම වෙනකොට ඒ තරම් සුන්දර වෙනකොට කොහෙත්ම විදියක් නැහැ. එහෙ මෙහෙ අරුමයන් හොයාගෙන විවිධ ලස්සන දේවල් හොයාගෙන යන මනසක් ඔබට තියෙන්නේ. No way are you going to fall asleep. කොහෙත්ම ඔබ නිදිමත වෙන්නත් විදියක් නැහැ. It's just too much to interest you.
It's like seeing the most beautiful piece of art. I spent many years in that Thai forest monastery, Wat Nana Chat. I was one of the මම තායි ලන්තේ හිටියා. ඔබ නිකන් පින්තූරයක් දකින්න වගේ තමයි මේ ලස්සන දකින්නේ. තායිලන්තේ වට්නානාචාට් වගේ මට මතක හැටියට ඒ හාමුදුරුවෝ කිව්ව එහෙම වචනයක්. එහි වැඩ ඉඳිද්දී the founding monks, 6 monks who went up there to start that monastery. I was one of those 6. ඉස්සෙල්ලාම මූලිකවම ඒ හාමුදුරන් වහන්සේලා 6 නමක් ඒ ආරාමයට ගියේ. මමත් ඒ අතර හිටියා. I remember during one was season, the only place we could do walking meditation because the monastery was flooded. සක්මන් භාවනාව කරන්න තිබුණ එකම තැනයි. මොකද ආරාමය ගම්මතුරට අහු වෙලා තිබෙච්ච නිසා. In the sala, in the hall. ඒ තමයි ශාලාවේ. No, it was only a concrete hall, no carpet, no mats, no tiles, just concrete which was laid by the villagers. ඒ ගමේ අය කොන්ක්‍රීට් දාලා තිබිච්ච සාමාන්‍ය ශාලාවක් ඒක. ඒකේ වෙන ටයිල්වත් පැදුරුවත් ඊට පස්සේ කාපට්වත් මොකක්වත් තිබුණේ නැහැ. And as I was walking backwards and forwards, putting my attention 2 meters in front. මම ඉදිරියටත් පසුපසටත් යමින් හිටියා. මීටර් 2ක් විතර ප්‍රමාණය මගේ ඇස් තබාගෙන meditation. I hope to give a talk on walking meditation later on. මම පස්සේ මේ පිළිබඳව සක්මන් භාවනාව ගැන දේශනාවකුත් පවත්වන්න බලාපොරොත්තු වෙනවා. I put my sight, my eyes 2 meters in front, just feeling the sensations in my feet. Then I noticed a piece of concrete in front of me was incredibly beautiful. ඒ විදිහට මම සක්මනේ යෙදෙනකොට ඉදිරියේ බලාගෙන කොන්ක්‍රීට් එක මීටර් 2කට දුරින් මගේ තියෙන ඒ දුරස්ත ප්‍රමාණයක බලාගෙන යනකොට මම තේරුම් ගත්තා මගේ ඉදිරියේ පේන්න තියෙන මේ කොන්ක්‍රීට් කෑල්ල පුදුම තරම් ලස්සනයිනේ කියලා. I had to stop. It was a work මට නතර කරන්න සිද්ධ වුණා. of art. The different colours of grey and the textures of the concrete, as if everything became so incredibly clear and beautiful. ඒක ඒ තරම්ම ලස්සන කලාකාරයෙක්ගේ නිර්මාණයක් වගේ විවිධ අලු පාටට පේන කැටයම් වගේ දේවල් ඒවා දකින්න මට නිකන් ඒ දිහා බලාගෙන ඉඳ සිතුණා. And I looked at that for about 15 or 20 minutes, just thinking I should cut that out and send it to some art gallery somewhere. මම හිතේ ඒක කපලා කොහෙට හරි කලාගාරයකටවත් යවන්නද කියලා. See such a beautiful piece of concrete. This is what happens when mindfulness starts to get strong. Everything becomes. ඒ වැඩකට නැති කොන්ක්‍රීට් කැල්ල පවා ලස්සනට දකින්න පුළුවන් උනේ මානසික ශක්තිය සිහිය ඇත්තටම තව තවත් දියුණු වෙන්න පටන් ගත්ත නිසා. Becomes joyful and beautiful. You become happy. And I mentioned in Mawatha Center a quote from the Dhamma Sutta. මම නාරද මධ්‍යස්ථානයේදී ධම්මදායද සූත්‍රයෙන් දේශනයක් කළා. Where King Pasenadi went to see the Buddha, actually for the last time, he would die soon. පසේනදී කොසල් රජතුමා බුදුරජාණන් වහන්සේ හමු වෙන්න ගියපු අන්තිම වතාවේදී And he went to pay gratitude to the Buddha by bowing at his feet and kissing his feet. බුදුරජාණන් වහන්සේගේ පාද සිඹිමින් බුදුරජාණන් වහන්සේට කෘතවේදී වෙන්නයි කොසල් රජතුමා ගියේ. And during the conversation which occurred afterwards, the Buddha asked King Pasenadi, or King Pasenadi said, I enjoyed so much coming to this Jetavana monastery. I loved coming to this monastery throughout my life. And the Buddha said, why? Why do you like coming to the monastery? මේ වෙලාවේ පසේනදී කුසල් රජතුමාත් බුදුරජාණන් වහන්සේත් අතර සංවාදයක් ඇති වුණා. ඒ සංවාදයේදී කුසල් රජතුමා බුදුරජාණන් වහන්සේට සිහිපත් කරනවා බුදු පියාණන් වහන්සේ මම කැමතියි මේ ආරාමයට නිතර නිතර පැමිණෙන්න. එතකොට බුදුහාමුදුරුවෝ අහනවා ඇයි ඔබ කැමති කියලා. And the king said, because when I come to this monastery, all the monks are smiling and happy. ඒකට හේතුව මම මේ ආරාමයට එනකොට හැම හාමුදුරු නමක්ම හරිම හොඳ පියකරු සිනාවකින් ඉන්නේ. ඊටමත් ප්‍රීතිමත් බවින් තමයි ඒ හාමුදුරුවෝ මම දකින්නේ. And that was one of the few times where in the suttas, in the word of the Buddha, you have a description of what it was like to visit a monastery. All the monks were happy and smiling. සූත්‍රවලත් බොහෝ අවස්ථාවලදී බුද්ධ වචනවලට අනුව අපිට පේන්න තියෙනවා ඒ ආරාමයක්
පැහැ දකින්න යන ඕනෑම කෙනෙක්ට හාමුදුරුවරු බොහොම සිනාමුසු මුහුණින් ඉන්නව දකින්න පුළුවන්. And the Buddha replied, yes, great king, that's what you can expect when the monks are practicing meditation. එතකොට බුදුරජාණන් වහන්සේ පිළිතුරු දුන්නා, ඔව් මහරජතුමනි, ඒ තමයි ඔබට මෙහිදී අත්දකින්න පුළුවන් වෙන්නේ හාමුදුරුවරු හොඳට භාවනා කරගෙන යන නිසා. Getting results in the meditation. ඒ උන්වහන්සේලා භාවනාවේ ප්‍රතිඵල ලබනකොට ඔබට දකින්න පුළුවන් දෙයක්. Happiness is a sign your mindfulness is getting strong and your meditation is progressing. ඔබේ භාවනාව දියුණු වෙනවා කියන එකට සලකුණ තමයි ඔබේ ප්‍රීතිය. ඒ කියන්නේ ඔබ තව තවත් සිහිය දියුණු කරගෙන යනවා කියන එක. භාවනාව දියුණු වෙනවා කියන එක. So, I give you some advice. Never follow after a miserable teacher. If you have an acharya who's miserable, then they haven't learned meditation yet. මම ඒ හින්දා දැන් අවවාදයක් දෙනවා. කවදාවත් වද දෙන ගුරුවරයෙක් ඇසුරු කරන්න එපා. එහෙම කෙනෙක් ඉන්නව නම් ඔබ අතහරින්න. Be with a happy teacher. කොයි වෙලේ හරි බොහොම සතුටින් ඉන්න ගුරුවරයෙක් එක්ක. It's a sign that their mindfulness and strength of meditation is good enough to teach you. ඒ ගුරුවරයාගේ සිහිය ඔබට ප්‍රමාණවත් තරම් උගන්වන්නට තරම් ප්‍රමාණවත් වෙනකන් ඔබ ඒ ගුරුවරයෙක් සොයාගත යුතුයි. ප්‍රීතිමත් ගුරුවරයෙක්. So, when that mindfulness gets strong enough, this is what happens. You see the breath so easily, and you get joy with the breath. It gets so powerful. ඔබට ඔබේ සිහිය දියුණු වෙන ඔබේ හුස්ම රැල්ල පිළිබඳව ප්‍රීතිය, ශක්තිය තව තවත් දියුණු වෙනවා. ඒ තමයි සිහිය නිසා සිදුවෙන දේ. So powerful that when you can see every part of the breath, every part of the delightful breath. And that is why the breath can disappear. It's delightful, the delight increases and it takes over from the breath. මේ ප්‍රීතිය කියන එක අපි delightful breath කියලා කියනවා. මේ ඊටමත් ප්‍රියජනක ප්‍රියකරු හුස්ම රැල්ල තව තවත් දියුණු වෙන ඔබ තුල පටන් ගන්නවා මේ සිහිය දියුණු වීමත් සමගම. Delight becomes the object of your meditation. ඊළඟට මේ ප්‍රීතිය කියනක ඔබේ භාවනා ආරමුණ බවට කමඨහන බවට පත් වෙනවා. Breathing in and breathing out to experience pity. Breathing in and breathing out to experience sukha. හුස්ම රැල්ල ඉහළ ඇතුළට යනකොට මේ හැම පියවරකදීම ප්‍රීතියත් එළියට යනකොට සුවයත් ඔබ අත්දකිනවා. Your mindfulness is increasing. And it's increasing so much, it's just with the breath, the beautiful, delightful breath, the rest of the body vanishing. මේක ප්‍රීතිමත් වෙන්න ශරීරයේ අනිකුත් සියලුම අංග ඔබට නොදෙනී යන්න ගන්නවා. I've told to many people that if you have distractions, the sound of somebody outside or an ache in the body or anything else which is distracting you, when you get මම බොහෝ අයට කියනවා ඔබට යම්කිසි බාධකයක් එනකොට කිසියම් ශබ්දයක් හරි එක්ක ශාරීරික වේදනාවක් හරි එනකොට to that delightful mind, there's no distractions anymore. You just can't hear people. Why? ඇත්තටම ඔබට කිසිම දෙයක් ඇහෙන්නෙත් නැති වෙනවා මේ සියුම් හුස්ම රැල්ල දක්වා ඔබ දියුණු වෙනකොට. ඒ කියන්නේ ප්‍රීතිමත් භාවයට පත් වෙනකොට කිසිම බාධකයක් ඔබට එන්නේ නැහැ. Why? Because you're having such a beautiful experience. Many people have told me in Perth, there are many Sri Lankan Buddhists in Perth. බොහෝ පර්ත්වල බෞද්ධයෝ මට කියලා තියෙනවා. එහි ඉන්නවා ගොඩක් ශ්‍රී ලාංකික බෞද්ධයෝ. They tell me that sometimes a husband is watching the cricket. ඒගොල්ලෝ මට කියනවා සමහරලාට ඒගොල්ලන්ගේ ස්වාමි පුරුෂයා ක්‍රිකට් නරඹ ඉන්නේ. The broadcast of Sri Lanka playing India. විශේෂයෙන්ම ලංකාවයි ඉන්දියාවයි අතර තමයි ක්‍රිකට් තරඟය තියෙන්නේ. Watching the cricket. And their wife says, darling, the dinner's ready. එතකොට ඒ ස්වාමි පුරුෂයා හස්බන්ඩ් මේ ක්‍රිකට් මැච් එක බල ඉන්නකොට ඔබ ගිහිල්ලා කියනවා මේ රාත්‍රී ආහාරය සූදානම් කියලා. And the husband pays them no attention. ඒත් කිසිම අවධානයක් නැහැ. And I tell them, look, this is natural. They're just not hearing you. ඒගොල්ලන්ට මම කියනවා බලන්න මේක තමයි සිද්ධ වෙන්නේ. ඒගොල්ලන්ට ඔබ ඇහෙන්නේ නැහැ. They're so absorbed in the cricket. ඒගොල්ලෝ හොඳටම ඇලිලා ඉන්නේ මේ ක්‍රිකට් වලට.
They just can't hear you. අවශෝෂණය කරලා තියෙන නිසා ක්‍රිකට් වලට ඒගොල්ලන්ට කිසිම දෙයක් ඇහෙන්නේ නැහැ. Ignoring you on purpose. They just can't hear you. Even if you shouted in their ear, they wouldn't hear you. ඒගොල්ලන් කනට ලං කරලා කෑ ගැහුවත් සමහර වෙලාවට ඒගොල්ලන්ට ඔබ ඇහෙන්නේ නැහැ. Because they're so one-pointed on the cricket, they're enjoying it. ඒගොල්ල ඇත්තට මේක විනෝද වෙන නිසායි ඒගොල්ලන් ඒකටම ඒකාග්‍ර වෙලා තියෙන නිසායි ඒ ඇහෙන්නේ නැත්තේ. Because they're enjoying it, all the other distractions like wives, like telephone calls, like dinners, they're not there for you. ඒ නිසාම ඔබ ප්‍රීතියෙන් ඒක විනෝද වෙන නිසාම බිරිඳ වුණත් ආහාර වුණත් ඕනෑම දෙයක් ඔබ පැත්තකයි තියෙන්නේ. Now imagine you could do that with your breath. The breath is just so delightful, better than a cricket match. ඇත්තටම ඔබේ හුස්ම රැල්ලත් එක්ක මේක ඔබට කරන්න පුළුවන්ද? හුස්ම රැල්ල ඒ තරම්ම ප්‍රීතිමත්. ක්‍රිකට් වලටත් වඩා හොඳයි. Better than a movie, better than music. You're so delighted in this breath. ඇත්තටම ඒක සංගීතයටත් වඩා වෙනත් ඒකටත් වඩා මේක ඒ තරම් ප්‍රියජනකයි. All the distractions, they vanish. Just where you can maybe hear someone in the distance. Yes, my wife, but it's way in the distance somewhere. ඔබට ඕනම දෙයක් සංගීතයක් හරි බිරිඳ හරි කවුරු හරි කෙනෙක් සම්බන්ධව දෙයක් ඇහුණත් ඔබ හිතන්නේ ඒක ටිකක් ගොඩාක් ඈත තියෙන්නේ මම ප්‍රීතිමත් වෙන්නේ දැන් මේ හුස්ම රැල්ලත් එක්ක කියලා ඔබට දැනෙන්න ගනී. May sort of the ache in my leg, but it's way over there. I can't even. ඇඟේ වේදනාවක් දැනුණත් ඒක තියෙන්නේ කොහේ හරි තැනකනේ කියලා ඔබට මේ හුස්ම රැල්ලමයි දැනෙන්නේ. So be bothered with it because you're delighting in the breath. ඒ ගැන ඔබ කරදර වෙන්නෙත් නෑ මොකද ඔබ හුස්ම රැල්ල පිළිබඳව ප්‍රීතිමත් වීම නිසා. That delight takes over. And as the breath disappears, of course, the nimitta comes up. And if you have strong enough mindfulness, the nimitta does appear beautiful and joyful, delightful. අන්න ඒ ප්‍රීතිමත් අවස්ථාවත් එක්කම ඔබේ නිමිත්ත මතුවෙන්න ගන්නවා. ඔබ හොඳ සිහියකින් නම් ඉන්නේ. ඒක ඒ තරම්ම තවත් විනෝද ජනකයි, ලස්සනයි. ඒ හින්දා ඒ අත්දැකීම ඔබට විඳින්න පුළුවන් වෙනවා. For those of you who have had light in the mind, but it hasn't had the bliss, the joy, that's a sign that your mindfulness hasn't kept up. මෙතනදී කවුරු හරි ඉන්නවා නම් ආලෝකයක් මනසේ ඇති වෙච්ච අය සමහර වෙලාවට ඒ තුලත් ඒකත් එක්ක එච්චර ප්‍රීතිමත් බවක් නැත්තම් ඒකෙන් අදහස් වෙන්නේ ඔබ හොඳට සිහිය පවත්වාගෙන ආවේ නැහැ කියන එක. It's not strong enough yet. You have not developed enough stillness. Or maybe outside of meditation you've been thinking too much, doing too much. සමහර වෙලාවට ඔබේ නිශ්චලතාවය තවම මදි ඇති. සමහර වෙලාවට භාවනාවට අමතරව ඔබ බොහෝ දේවල් කරනවත් ඇති එහෙම නැත්නම් හිතනවත් ඇති. So your mental energy is not sufficient. ඒ කියන්නේ ඔබේ මානසික ශක්තිය ප්‍රමාණවත් නැහැ. So the cure for that, outside of meditation, be more still. Don't do so much. ඒ හින්දා ඒකට ප්‍රතිකාරය තමයි භාවනාවට අමතරව කිසිම බොහෝ කටයුතු කරන්න යන්න එපා. බොහොම නිශ්චලව ඉන්න. Do the minimum required for this retreat. මේ පුහුණුවට අවශ්‍ය අවම ප්‍රමාණය කරන්න කියලායි මතක් කරන්නේ. Especially don't think about the past and future. Don't go thinking about other monks. විශේෂයෙන්ම අතීතයත් අනාගතයත් අමතක කරන්න. ඒ වගේම මේ හාමුදුරුවෝ අනිත් හාමුදුරුවෝ ගැන හිතන්න යන එකත් නතර කරන්න. Or other lay people. My teacher Ajahn Brahm said the maximum you should think of other people 5% of the time. ගිහියත්ත් එහෙමයි ගිහියත්තු දිහා බලන්නත් යන්න එපා. මගේ අචාන්චා ගුරු හාමුදුරන් වහන්සේ මට කිව්වේ උප්පරිම ඔබ යම් කිසි වෙනත් කෙනෙක් ගැන හිතනවා නම් 105යි කළ යුත්තේ කියලා. 95% of the time your focus should be on yourself. 95%ක්ම ඔබ පිළිබඳවයි අවධානයෙන් සිටින්නේ. And that was only maximum. උපරිම ප්‍රමාණය 105 තමයි ඔබට තියෙන උපරිමයි. When I was a young monk, I was looking at other monks 95% of the time. You're sitting wrong, you're snoring, I was so critical of my fellow monks. මම තරුණ කාලේ අනිත් හාමුදුරුවරුන්ට 95%ක් මං කරේ අනිත් හාමුදුරුවරු නිදි කිරා වැටෙන හැටි, ගොරවන හැටි, ඉඳගෙන ඉන්න හැටි ඒ විදියයි මම කරේ.
I was looking at them instead of looking at myself. මං ඒගොල්ල දිහා බලන් හිටියේ. මං දිහා බලන් ඉන්නව වෙනුවට. That's why I was wasting so much energy. ඒකයි ඒක බොහෝ ශක්තිය විනාශ කරලා දාන්නේ. So forget what other people are doing. That's their karma. If they're sleeping in, if they're snoring, if they're just breaking their precepts, if they're just being stupid, that's their business. It's none of your business. අනිත් අය ගැන හිතන එක නතර කරන්න. ඒගොල්ල සීල් කඩනවා නම්, ඒගොල්ලන් හරියට ඉඳගෙන ඉන්නේ නැත්නම්, ඒගොල්ල ගොරවනවා නම්, ඒගොල්ල ඇවිදිනවා නම්, hina වෙනවා නම් ඕනම දෙයකදී ඒක ඒගොල්ලන්ගේ වැඩක්, ඔබේ දෙයක් නෙමෙයි කියලා හිතන්න. You just make sure that you keep your attention on your practice. ඔබ හොඳට තහවුරු කරගන්න ඔබේ පුහුණුව ඔබ හරියට කරගෙන යනවද කියලා. On your body and your mind, not on other people. ඔබේ මනස සහ ඔබේ කය අනිත් අය පිළිබඳව නෙමෙයි. Or your attention on your own body and your mind. Keep it as still as possible. Move gently and gracefully. Think the minimum amount necessary just to survive on this retreat. Keep stillness as much as you possibly can. ඔබට පුළුවන් තරම් ඔබ සිහිය පවත්වාගෙන යන්න, නිශ්චලතාවය පවත්වාගෙන යන්න, ඒ වගේම ඒ තුලින් ඔබ ටික ඒක පවත්වාගෙන යෑම තුලින්ම සාර්ථක වෙන්න ඔබට පුළුවන් වෙනවා. Enjoy stopping. Staying stopped as long as නතර වෙලා ඉන්න, නතර වීම කියන එක නතර කරන්න. possible. And only moving the minimum amount required. අවශ්‍ය අවම ප්‍රමාණයටයි ඔබ චලනය වෙන්නේ සහ සිතන්නේ ආදි දේවල් කරන්නේ. That way, you're developing stillness. Your mindfulness increases. Your energy increases. ඒ ආකාරයට ඔබ සිහිය දියුණු කරනවා, ඒ වගේම ඔබේ මනසේ ශක්තිය දියුණු වෙනවා, භාවනාවෙත් දියුණුවක් ඇති වෙනවා. Your delight increases. ඔබේ ප්‍රීතිය සුවයත් දියුණු වෙනවා. And when you get to something like nimittas, it's now a beautiful nimitta. අන්න ඔබ එතකොට නිමිත්ත වගේ දැනකටපත් වෙනකොට අන්න බලන්න ඒක ඒ තරම්ම ලස්සන නිමිත්තක් බවටයි පත් වෙන්නේ. Why? It is not so much because of your sila and purity. Now it's because your mind has energy. ඒ කිසිම දෙයක් නිසා නෙමෙයි. ඒ කියන්නේ ඔබේ සීලය පිරිසුදුකමවත් වෙන මොකක්වත් නිසා නෙමෙයි. ඔබේ මනසේ ප්‍රමාණවත් තරම් ශක්තියක් ඔබ නිර්මාණය කරපු නිසා. Whatever you look at is beautiful. With that බලන ඕනම දෙයක් ලස්සනයි. degree of energy, the bliss in the nimitta gets incredibly strong. Your mindfulness is getting very, very strong. The breath gets subtle, the nimitta gets brilliant. This is all testing your mindfulness to make sure it's strong enough before we can get into a jhana. ඔබේ හුස්ම සියුම් වෙනවා, තව තවත් සිහිය දියුණු වෙනවා. මේකෙන් අදහස් වෙන්නේ ඔබ ධ්‍යානවලට එන්න තරම් ප්‍රමාණවත් තරම් සිහියක් පවත්වාගෙන යනවා කියන එක. That nimitta has to be brilliant, brighter than the sun. Don't go looking at the sun, you go blind. ඒ නිමිත්ත ඒ තරම්ම ලස්සනයි. හරියටම ඉරටත් වඩාම ආලෝකමත්. විශේෂයෙන්ම ඉර දිහා බලන්න යන්න එපා. But if you imagine what it's like to look at the sun, and the nimitta is far brighter than that. ඔබ හිතනවා නම් ඉර කොයි වගේද කියලා, මේ නිමිත්ත කියලා කියන්නේ ඉරටත් වඩා ගොඩක් ගැඹුරු ආලෝකයක්. And so beautiful, so delightful. Sometimes you're just full of piti sukha. ඇත්තටම ඒ තරම්ම ප්‍රියජනකයි, ඒ තරම්ම ප්‍රීතියත් සුවයත් ඔබට දැනෙනවා. ඒකේ උපරිමයටම ඔබට දැනෙන්න ගන්නවා. That's a sign your mindfulness is strong enough for the entry into a jhana. ඒකේ සලකුණ තමයි අදහස් වෙන්නේ ඔබ ධ්‍යානවලටපත් වෙන්න තරම් සිහියෙනුයි ඉන්නේ කියලා. Because a jhana takes the bliss to a much higher level. ඒ කියන්නේ ධ්‍යාන වලින් ඔබේ සුවය තවත් ඉහළ levels වලට අරගෙන යනවායි කියන එක. I've often wondered whether in other religions they have achieved the jhanas. මම නිතරම ටිකක් විමසිලිමත් වුණා, විමතියටපත් වුණා අනිත් ආගම්වල ධ්‍යානවලට ඒගොල්ල ඇවිල්ලා තියෙනවද කියලා. And there does seem to be in the Christian religion, in the Middle Ages, seemed to be a couple of monks and nuns.
මට ඒක ටිකක් තේරෙන්න ගත්තා 13 වෙනි සියවසේදී වගේ භික්ෂූන් සහ භික්ෂුණීන් කිහිපයක් මේ ක්‍රිස්තියන් රිලිජන් එකේ in the 13th century of the Common Era who seemed to have got into these jhanas. ඒගොල්ල ධ්‍යානවලට ඇවිල්ලා තියෙනවා. But it was interesting that their descriptions from another angle, they say there was this union with God, just one with pure love, just so much bliss, selfless. ඒගොල්ලන්ගේ විස්තරයට අනුව ඒගොල්ල තවත් වෙනත් පැතිකඩකින් බලලා තිබේ. ඒගොල්ල හිතනවා මේ දෙවියන් එක එකතු වෙලා කියලා ඒ තරම්ම ප්‍රීතියක් ඒ තරම්ම සැනසෙල්ලක් I just wasn't there, but just merged with incredible bliss. මං එහෙ හිටියේ නැතත් ඒ තරම්ම සුවයක් ඒගොල්ල විස්තර කරලා තියෙනවා. Thank you. Happier than I've ever been before in my whole existence. ජීවිතේ කවමදාකවත් දැක්කේ නැති විදියට ප්‍රීතිමත් භාවයක් තමයි ඒ. And that gives you an idea of the sort of blisses. Yes. The cow agrees. Gives you an idea of the sort of happinesses which we're talking about. It's a sign your mindfulness is incredibly strong. ඒ කියන්නේ ඔබේ මනසේ සලකුණක් ඒ තරම්ම ඔබේ මානසික ශක්තිය දියුණුයි කියන එක. And I'll also mention later on that that energy gets very, very strong within the jhanas. So when you come out, you're incredibly happy. මම පස්සේ මතක් විස්තර කරන්නම් ධානවලට ගිහිල්ලා ආපහු ආවට පස්සේ ඒ ප්‍රීතිය හරිම පුදුමාකාරයි එන්න වැඩි වෙනවා. With enormously empowered mindfulness. And once you know the strength of mindfulness in a jhana and after a jhana, ධානය තුලත් ධානයෙන් පස්සෙත් මේ පුදුමාකාර කිව නොහැකි තරම් ප්‍රමාණයේ සිහිය ඔබට ප්‍රීතියත් එක්ක දැනෙන්න ගන්නකොට then you'll understand why. That's what needed to actually see the Dhamma. අනෙතකොට ඔබ තේරුම් ගන්නවා අන්න ඒ සිහියයි ධර්මයේ දකින්නට අවශ්‍ය වන්නේ කියලා. The ordinary mindfulness which you have is just nowhere near powerful enough. You think it might be okay. You think you may be able to contemplate the Dhamma now with the ordinary mindfulness you have. But once you've experienced post-jhana mindfulness, you realize you're wasting your time. ඇත්තටම මේ සාමාන්‍ය සිහිය ඔබ හිතන ධර්මයේ තේරුම් ගන්න ප්‍රමාණවත් කියලා. නමුත් ඔබ ප්‍රථම ධානයට ඇවිල්ලා ඒ සිහිය පිළිබඳව ඔබ දකින්නකොට අනේ එතකොට ඔබ තේරුම් ගන්න කොයිතරම් අවශ්‍යයිද මේ සාමාන්‍ය සිහියට වඩා මේ විශේෂ වශයෙන් අපි ප්‍රථම ධානයේදී වගේ අත්දකින්න සිහිය කොච්චර වැදගත්ද ධර්මයේ තේරුම් ගන්න කියලා. Get the jhana first. Contemplate the Dhamma afterwards. ඉස්සෙල්ලා ධානය ලබා ගන්න. ඊට පස්සේ ධර්මය ගැන සිහි කිරීම පටන් ගන්න. Because then you have the power මොකද එතකොටයි ඔබට බලය තියෙන්නේ. to actually see through the illusions of life. අන්න එතකොටයි හොඳට දකින්න පුළුවන් වෙන්නේ මේ ජීවිතයේ මායාවල් හරහා ඔබට තේරුම් ගන්න පුළුවන් වෙනවා. Mindfulness reaches its peak in fourth jhana, so the Buddha said. සිහිය තව තවත් කතා කරන්න ගන්නවා හතරවෙනි ධානයේදී. සිහිය උපරිමයට යනවා හතරවෙනි ධානයේදී. The power of the mindfulness. And when you come out afterwards, your mindfulness is so strong. ඔබ හතරවෙනි ධානයේදී ඉහළටම යනවා සිහිය. ඔබ ඒ ධානයෙන් අපිට ආවට පස්සේ ඔබේ සිහිය ඒ තරම්ම ශක්තිමත්. Still, what the Buddha said, your mind is workable, malleable, free of the aninja, free of movement. අනේජ කියලා වගේ උන්වහන්සේ මතක් කරන්නේ ඒ මනස බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙන විදිහට චලනයන්ගෙන් නිදහස්. ඊ타ත්ම බොහොම නිදහස් එකක්. Whatever is strong enough for the purpose of seeing the Dhamma. ඊ타ම ශක්තිමත් ධර්මයේ දැකීමේ අරමුණට. And when you come out afterwards, your mindfulness is so strong.
ඔබ සතරවන ධානයෙන් ආවට පස්සේ ඒ ගැන හිතනකොට ඒ තරම්ම ශක්තිමත් ඔබේ සිහිය. Still. ගොඩාක් නිශ්චලයි. What the Buddha said, your mind is workable, malleable. බුදුරජාණන් වහන්සේ දේශනා කරන විදියට ඔබේ මනස ඉතාමත්ම නම්‍යශීලී. ක්‍රියාවට ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕනම පැත්තකට නමන්න පුළුවන් වගේ. Free of the was it the aninja, free of movement. චලනයන්ගෙන් නිදහස්. උන්වහන්සේ මම හිතන්නේ පාලි වචනයක් අනින්ජ වගේ මතක් කරනවා. Whatever is strong enough for the purpose of seeing the Dhamma. ඒ කියන්නේ ඉතාමත්ම ශක්තිමත් ධර්මයේ දැකීමේ අරමුණට. So part of this practice of jhanas is the strengthening, the perfecting of mindfulness. And so that when you come out of the jhanas, your mindfulness is ready to do all these amazing things like see past lives, understand karma, and also penetrate the Four Noble Truths, anicca, anatta, dukkha, the whole lot. විශේෂයෙන්ම මේ ධාන පුහුණු වීමේ තවත් අරමුණක් විදියට මේ එක ප්‍රතිඵලයක් විදියට ඔබට අතීත ජීවිත දකින්න එක, කර්මය හොඳට තේරුම් ගන්න එක, චතුරාර්ය සත්‍ය තේරුම් ගන්න එක, අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී මේ හැම දෙයක්ම තේරුම් ගන්නට පුළුවන්කම ලැබෙන්නේ ඔබේ සිහිය ධාන අවස්ථාවවලදී තව තවත් දියුණු වෙන්නම තමයි. Not before. ඒකට කලින් නම් නෙමෙයි. So when you understand what mindfulness is and how to strengthen it, and you experience that strengthening of mindfulness, in your meditation during this retreat. මේ භාවනා පුහුණුව තුළදී ඔබ තේරුම් ගන්නකොට මොකද්ද මේ සිහිය කියලා. ඔබ ඒක තව තවත් දියුණු කරගෙන යනකොට ඔබේ භාවනා පුහුණුවේදී Understand that the happiness is just a signpost. Your mindfulness is getting strong. විශේෂයෙන්ම ඔබ තේරුම් ගනිමේ happiness සතුට කියලා කියන්නේ ඔබේ මනස දියුණු වීම, සිහිය දියුණු වීමේ සලකුණක්ය කියලා. The ability to see deeply into things, to see more detail. ඔබේ හැකියාව ගැඹුරට මොනවා හරි දෙයක් දකින්න, වඩා විස්තර සහිතව දකින්න දියුණු වෙන්නේ මේ මනස නිශ්චල වෙන තරමටයි. It's a sign your mindfulness is strengthening. So when these things happen, well done, you're on the path. Deeper happiness, deeper strength, more power, so you can have greater mindfulness. මේ දේවල් සිද්ධ වෙනකොට ඒ කියන්නේ ඔබ හොඳට භාවනාව කරගෙන ඇවිල්ලා තියෙනවා. ඒක හොඳට කරගෙන යන්න තව තවත් ඉස්සරහට ඒ කියන්නේ ඔබ දියුණු වෙමින් පවතිනවා කියන එකයි. So that's all I'm going to talk about mindfulness today. සිහිය පිළිබඳව අදට මම මේ ටික තමයි කියන්න අදහස් කළේ. Tomorrow I'm going to start expanding on mindfulness to see how we can move it along by programming mindfulness to actually avoid some of the deeper hindrances which come up later on. හෙට දේශනාවේදී මම විශේෂයෙන්ම මේ programming mindfulness සිහිය කියන එක තවදුරටත් කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්නේ, විශේෂයෙන්ම සැලසුම් කරලා ඉදිරියට පවත්වාගෙන යන්නේ කොහොමද කියලා මේ අමුතුම පැතිකඩක් මම විස්තර කරන්නම්, ගැඹුරට යන හැටි. I know from yesterday I gave a talk for a little bit longer and it took so long to translate. We had hardly any time for meditation and even a short time for questions. That's all I'm going to talk about for this evening.